සුබ දවසක් දුවේ පුතේ. අදත් ඔයාලා සියලුම දෙනා මගේ YouTube channel එකට ඉතාමත්ම ආදරෙන් පිළිගන්නවා. අදත් මම ඉතාමත් වැදගත් වීඩියෝ එකක් අරගෙන ආවේ. ඉතාමත් වැදගත් වාක්‍ය ටිකක් අපි කතා කරගෙන යමු. Important sentences, useful sentences. තාමත් වැදගත් වාක්‍ය ටිකක් අපි හදන්නේ කොහොමද කියලායි කතා කරන්න යන්නේ. හොඳයි, අපි එහෙමනම් වීඩියෝ එක පටන් ගමු. මේකත් හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. හරිම වැදගත් වාක්‍ය ටිකක්. පළවෙනි එක, ඇය තවමත් එම ලිපිනයේම ජීවත් වෙනවද? ඇය තවමත් එම ලිපිනයේම ජීවත් වෙනවද? කොහොමද කියන්නේ? Does she still live? Does she still live at the same address? Does she still live? Does she live කියන්නේ ඇය පදිංචිව ඉන්නවා, ජීවත් වෙනවා කියන එක. Still කියන්නේ තවමත්. Still කියන්නේ තවමත්. එතකොට does she still live? ඇය තවමත් ඉන්නවද? At the same address. Same කියන්නේ එකම තැන, එකම ලිපිනයේ, එකම ගෙදර. මෙතන address කියන්නේ එකම ගෙදර වගේ. same address, එකම තැන ඉන්නවද කියන එක. at the same address, එකම තැන ඉන්නවද? එතකොට කොහොමද කියන්නේ? Does she still live at the same address? Does she still live at the same address? ඇය තවමත් එම ලිපිනයේම ජීවත් වෙනවද? හොඳයි. අපි ඊගාව වාක්‍ය ගනිමු. මගේ සීයා මට නිතරම කතන්දර කීමට පුරුදු වී සිටියා. මගේ සීයා මට නිතරම කතන්දර කීමට පුරුදු වී සිටියා. එතකොට මගේ සීයා, my grandfather used කියන්නේ පුරුදු වෙලා ඉන්නවා, පුරුදු වෙලා හිටියා. my grandfather used පුරුදු වෙලා හිටියා. always used නිතරම always කියන්නේ නිතරම. my grandfather always used, මගේ සීයා නිතරම පුරුදු වෙලා හිටියා මොනවටද? to tell කියන්න me මට stories කතන්දර. story කියන්නේ කතන්දරේ, stories කියන්නේ plural කතන්දර. එතකොට my grandfather always used to tell me stories. my grandfather always used to tell me stories. මගේ සීයා මට නිතරම කතන්දර කීමට පුරුදුව සිටියා. හොඳයි. ඊගාව වාක්‍යය බලමු අපි. මම මගේ නිවාඩුව කල් දැමීමට තීරණය කළමි. මම මගේ නිවාඩුව කල් දැමීමට තීරණය කළමි. එතකොට මම තීරණය කළා. decided මෙතන past tense එක. decide තීරණය කරනවා. අතීත කාලයේ past tense එක decided. එතකොට I decided, මම තීරණය කළා මොනවටද? to postpone කල් දැමීමට. to postpone කල් දැමීමට. මොකද්ද? my holiday මගේ නිවාඩුව. හරිම ලේසි මේවා හැදෙන විදිහ බලන්න. හරිම සරලව මම විස්තර කරන්නේ ඔයගොල්ලන්ට තේරුම් ගන්න. I decided මම තීරණය කළා මොනවටද? to postpone කල් දැමීමට. කියනකොට තමයි to postpone. මොකද්ද? my holiday මගේ නිවාඩුව. එතකොට I decided to postpone my holiday. I decided to postpone my holiday. මම මගේ නිවාඩුව කල් දැමීමට තීරණය කළෙමි. ඊගව වාක්‍ය. ණය සම්පූර්ණයෙන්ම මාර්තු මාසයේදී ආපසු ගෙවිය යුතුය. ණය සම්පූර්ණයෙන්ම මාර්තු මාසයේදී ආපසු ගෙවිය යුතුය. මොකද්ද ගෙවන්න ඕන? ණය. the loan must be repaid. repaid කියන්නේ නැවත ගෙවනවා. මෙතන must be කියන්නේ ගෙවිය යුතුයි, යුතුයමයි. ඒකයි පැහැර හරින්න බෑ. must කියන එක එහෙමයි. must, you must do, කළ යුතුයමයි. ඒ වගේ මෙතන ගෙවිය යුතුයමයි. must be repaid නැවත ගෙවිය යුතුයමයි. The loan must be repaid.
ණය නැවත ගෙවිය යුතුමයි. in full සම්පූර්ණයෙන්ම. in full කියන්නේ සම්පූර්ණයෙන්ම by March මාර්තු මාසයේ වෙනකොට. මාර්තු මාසයේ වෙනකොට. එතකොට the loan must be repaid in full by March. The loan must be repaid in full by March. දැයි ඊගා වාක්‍ය ඇයට බලා සිටීමට ඉවසීමක් නැත. ඇයට බලා සිටීමට ඉවසීමක් නැත. ඇයට පොඩ්ඩක් බලාගෙන ඉන්න බෑ කවුරු හරි එනකන් නේද? ඉවසීමක් නැහැ. හරියට කලබලයි. තාම ආවේ නෑනේ කියලා කියනවා. She does not have කියන එක මෙතන. She does not have the patience. She does not කියන එක doesn't වෙනවා. She does not have the patience මොනවද? to wait කියන්නේ ප්‍රමාද වෙලා පොඩ්ඩක් බලාගෙන ඉන්නවා. එනකම් බලාගෙන ඉන්නවා. to wait වෙලා ඉන්න කිසිම ඉවසීමක් නැහැ. ඒකයි. ඇයට බලාගෙන ඉන්න කිසිම ඉවසීමක් නැහැ. කොහොමද කියන්නේ? She doesn't have the patience to wait. She doesn't have the patience to wait. She doesn't have the patience to wait. ඇයට බලා සිටීමට ඉවසීමක් නැත. ඊගාව එක ඔහු බොහෝ උදෑසනවල වැඩට යන්නේ පයින්ය. ඔහු බොහෝ උදෑසනවල වැඩට යන්නේ පයින්ය. කවුද? ඔහු he. පයින් යනවා, ඇවිදගෙන යනවා. මොකද්ද කියන්නේ? walk. එතකොට he walks singular නිසා ක්‍රියාව යකට s එකක් එනවා. එතකොට he walks to work. work කියන්නේ වැඩේට, වැඩපළට, වැඩ කරන්න. to work වැඩ කරන ස්ථානයට. ඒ වගේ most mornings කියන්නේ උදෑසනවල. most morning හුඟක් උදෑසනවල, හුඟ දවසක හුඟක් උදෑසනවල ඔහු වැඩට යන්නේ පයින්ය. එතකොට he walks ඔහු ඇවිදගෙන යනවා. to work වැඩ කරන්න, වැඩ කරන ස්ථානයට, වැඩ කරන තැනට. most mornings හුඟක් උදෑසනවල. morning කියන්නේ උදය. mornings උදෑසන. වල් ගොඩක් plural. most mornings කියන්නේ බොහෝ උදෑසනවල. එතකොට he walks to work most mornings. ඔහු බොහෝ උදෑසනවල වැඩට යන්නේ පයින්ය. ඊගාව එක මගේ බොත්තම් වලින් එකක් ගැලවී ඇත. මගේ බොත්තම් වලින් එකක් ගැලවී ඇත. එකක්. one of my buttons. button කියන්නේ බොත්තම. buttons කියන්නේ බොත්තම්. one of my buttons කියන්නේ මගේ බොත්තම් වලින් එකක්. one of my buttons has come off. ගැලවී ඇත. has come off ගැලවී ඇත. past participle මෙතන. has come off. one of my buttons has come off. මගේ බොත්තම් වලින් එකක් ගැලවී ඇත. ඊගාව එක මගේ බෑගය මම එක් අතකින් අනෙක් අතට වෙනස් කළමි. මගේ බෑගය මම එක් අතකින් අනෙක් අතට වෙනස් කළමි. වෙනස් කරනවට, මාරු කරනවට කියන්නේ shift. එතකොට I shifted. එතන past tense එක. අතීත කාල. I shifted මම මාරු කළා. මොකද්ද? my bag මගේ බෑගය. from one hand to the other. එක අතකින් අනිත් අතට. one hand to the other. මෙතන one hand to the other. the other. එහෙමයි දෙන්නේ. the නෙමෙයි the. one hand to the other. එතකොට I shifted my bag from one hand to the other. I shifted my bag from one hand to the other. ඊගාව එක ව්‍යාපාරය වේගයෙන් ව්‍යාප්ත වෙනවා.
ව්‍යාපාරය වේගයෙන් ව්‍යාප්ත වෙනවා. මෙතන සාර්ථක වෙනවා කියන්න වගේ නේද? ව්‍යාපාරයේ වේගයෙන් ව්‍යාප්ත වෙනවා, සාර්ථක වෙනවා. එතකොට ව්‍යාප්ත expand වැඩි වේගෙන යනවා. expanding මෙතන ing මොකද්ද? ව්‍යාපාරය. the business is expanding continuous tense. expand ing එකතු කරනවා. expanding ව්‍යාප්ත වෙමින් පවතිනවා. the business is expanding fast කියන්නේ වේගයෙන්, බොහොම ඉක්මනින්, ඉතා සාර්ථකව වර්ධනය වෙමින් පවතිනවා, ව්‍යාප්ත වෙමින් පවතිනවා. එතකොට the business is expanding fast. the business is expanding fast. ඊගාව එක, ඔබට දුරකථනයට පිළිතුරු දිය හැකිද? එය නාද වුවහොත්. ඔබට දුරකථනයට පිළිතුරු දිය හැකිද? එය නාද වුවහොත්. can you answer the telephone? can you ඔබට පුළුවන්ද? can එක මුලට දාපුම ප්‍රශ්නයක් වෙනවා. can you ඔබට පුළුවන්ද? මොනවටද? answer පිළිතුරු දෙන්න. answer කරන්න, පිළිතුරු දෙන්න. මොකද්ද? the telephone ටෙලිෆෝනයට. can you answer the telephone? ඔබට දුරකථනයට පිළිතුරු දිය හැකිද? can you answer the telephone? ඔබට දුරකථනයට පිළිතුරු දිය හැකිද? එය නාද වුවහොත්. if it rings. it singular ඒක. එතකොට ring කියන එකට s එකක් එනවා. it rings. if it rings එය නාද වුණහොත්. if දාපුවාම එහෙමයි. එය නාද වුවහොත්. if you come ඔබ ආවොත්. if you eat ඔබ කෑවොත්. if you bathe ඔබ නෑවොත්. ඒ වගේ තමයි if එක යොදාගන්නේ. එතකොට can you answer the telephone if it rings? can you answer the telephone if it rings? කාරේ තව කෙනෙකුට ඉඩ තියෙනවාද? කාරේ තව කෙනෙකුට ඉඩ තියෙනවාද? is there room? room කියන්නේ මෙතන ඉඩ. කාමරේටත් කියන මෙතන room කියන්නේ ඉඩ. is there room? ඉඩ තියෙනවද? for one more තව කෙනෙකුට. one more for one කියන්නේ කෙනෙකුට, more තව. for one more තව කෙනෙකුට. in the car කාර් එකේ. if there room for one more in the car. if there room for one more in the car. හොඳයි. මේ වාක්‍ය ටික තමයි අපි කතා කරේ. මේවත් ගොඩාක් කතා කරන්න ඉතාමත් ප්‍රයෝජනවත් වාක්‍ය. මේවා හැදෙන විදිහ බලන්න, ඉගෙන ගන්න. මේ වගේ තව වාක්‍ය, සිමිල වාක්‍ය හදන්න, කතා කරන්න, ඉගෙන ගන්න දුවේ පුතේ හොඳට. සියලුම දෙනාට ෂෙයා කරන්න. අලුතෙන් මගේ YouTube channel එකට ඇවිල්ලා ඉන්නවා නම් ඒගොල්ලෝ subscribe කරන්න. bell icon එකත් click කරන්න. ඔයාලගේ සියලුම යාළුවන්ට ෂෙයා කරන්න. සියලුම දෙනා මේවා හොඳට ඉගෙන ගන්න. group හැදිලා නිතරම කතා කරන්න, පුරුදු පුහුණු වෙන්න. හොඳයි එහෙමනම් තවත් වීඩියෝ එකකින් අපි හමු වෙමු. එතෙක් සියලුම දෙනාට සුබ දවසක් කියනවා. goodbye. තෙරුවන් සරණයි දුවේ පුතේ.